ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්න ශිහාන් ටෙක් YouTube channel එකට. ඉතින් මේක තමයි මගේ පළවෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එක විදිහට මම ඔයාලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද YouTube එකේ තියෙන සින්දුවක් ප්ලේ කරලා ඒක YouTube app එක අයින් කරලා ඒ කියන්නේ ස්ක්‍රීන් එක ඕෆ් කරලා කොහොමද ඒ සින්දුව අහන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන සෙටින් ඇප් එකට යන්න ඕන. ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඇප් කියලා බලා ගන්න පුළුවන්. Chrome කියන ටච් කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් නොටිෆිකේෂන් කියලා එකක්. උඩින් බලා ගන්න පුළුවන් නොටිෆිකේෂන් කියලා එකක්. අන්න ඒ නොටිෆිකේෂන් කියලා තියෙන එක ටච් කරන්න. ඔන් කරගන්න. හැබැයි ඔන් කරලා නම් තියෙන්නේ ආයෙ ඔෆ් කරන්න එපා. ඔන් කරලා නම් තියෙන්නේ ඒ විදිහටම තියාගන්න. youtube.com කියලා සර්ච් කරන්න. මෙන්න මෙතන ඩෙස්ක්ටොප් සයිට් කියලා එකක් පෙන්නනවා. මෙන්න ඩෙස්ක්ටොප් සයිට් කියන එකේ මෙන්න මෙතන කොටුවක් තියෙනවා. ඒ කොටුව ටික් එකක් දාගන්න. දැන් ඔයගොල්ලෝ කැමති සින්දුවක් ඔයා ඕපන් කරගන්න, ප්ලේ කරගන්න. ප්ලේ කරන්න හරි. ඒ ඕන සින්දුව ප්ලේ කරලා ඔයාට තියෙන්නේ මේ ඇප් එකෙන් බැක් වෙන්න. ඇප් එකෙන් බැක් වෙන්න තියෙන්නේ. ඇප් එකෙන් බැක් වුණා කියලා ඒ සින්දුව නැති වෙන්නේ නෑ. ඒතර ඔයාට මෙන්න මේ පල්ලෙහාට මේක ඇද්දට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් නොටිෆිකේෂන් එක ඇවිල්ලා තියෙනවා. මේ නොටිෆිකේෂන් එක අපිට පුළුවන් ඒ YouTube එකේ ප්ලේ කරපු ඒ සින්දුව මෙතනින් ප්ලේ කරගන්න මියුසික් එකක් විදියට.